කේක් YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. මේ දවස්වල අපි ගොඩාක් තියෙන නිසා ඔයගොල්ලන්ට ඒක හුඟක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතුවා. ඒ නිසා අද මැංගෝ වැනිලා කේක් එකක් තමයි ඔයගොල්ලන්ට හදන්න මම කියා දෙන්නේ. මේකත් ලොකු වියදමක් නැතුව ඉතා අඩු මුදලකින් හදන්න පුළුවන් රසවත් කේක් එකක්. අපි එහෙනම් දැන් බලමු කේක් එක හදන්න අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. අපිට අද මේකට ඕන වෙනවා මාගරින් ග්‍රෑම් 125ක්. සීනි ග්‍රෑම් 70ක් ඕන වෙනවා. ඒ වගේම ලොකු බිත්තර දෙකක් ඕන වෙනවා. පාන් පිටි නැත්නම් කේක් පිටි ඔයගොල්ලෝ පාවිච්චි කරන්න පුළුවන්. ග්‍රෑම් 125ක් අපිට අදදී ඕන වෙනවා. හොඳට ඉදුණු අඹ ගෙඩි වලින් කෝප්ප එකක් වගේ. ඔයගොල්ලෝ මේක කුඩාවට කපාගෙන චුට්ටක් පොඩි කරලා ගන්න. කුඩාවට කපාගත් කජු හෝ රට කජු ඔයගොල්ලෝ මේකට පාවිච්චි කරන්න පුළුවන්. කේක් එක රසවත් කරන්න කජුම පාවිච්චි කරනවා නම් හුඟක් හොඳයි. වැල්ල තේ හැඳි එකයි ලුණු තේ හැඳි කාලයි. අමතරව අපිට බේකින් පවුඩර් තේ හැඳකුත් ඕන වෙනවා. දැන් අපි බලමු කේක් එක හදන්නේ කොහොමද කියලා. කේක් පිටි ටිකට බේකින් පවුඩර් තේ හැඳ මුලින්ම දාගෙන තුන් පාරක් හලාගමු. මේ විදිහට හොඳින් හලාගත්තු පිටි ටික හුලං වදින්න නැති වෙන විදිහට ආවරණය කරලා පැත්තකින් තියාගන්න. දැන් සීනි මාගරිනුයි බීට් කරා පොඩ්ඩක් මාගරින් එකේ පැහැය අඩු වෙනකන් දැන් අපි බිත්තරේ එක බැගින් දාලා අයමත් බීට් කරමු. උගුන්ට බීටර් එකක් නැත්නම් හෑන්ඩ් වික්ස් එකකින් වුණත් මේක කරන්න පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. දැන් අපි මේ මිශ්‍රණයට හදාගත්ත පිටි ටික හිමීට කලවම් කරගමු. දැන් බීට් කරන්නේ නැහැ. ස්පැචුලයකින් මේක කලවම් කරගන්න එකයි කරන්නේ. දැන් ලුණු ටිකත් ඉහ ගන්නවා. ඔගොල්ලෝ ලුණු සහිත බටර් එකක් නම් පාවිච්චි කරන්නේ වෙනම ලුණු එකතු කරන්න අවශ්‍ය නැහැ. ලුණු රහිත බටර් එකක් පාවිච්චි කරනවා නම් ලුණු එකතු කරගන්න පුළුවන්. අපි හීනියට කපාගත්ත අඹ ටික මේ විදිහට එකතු කරගමු. උඩවට කපාගත්ත කජු ටිකත් මේ විදිහට එකතු කරගන්න. කජු ටිකක් පොන්නන් තියාගන්න අපිට කේක් එක උඩින් ඉහගන්න. ගොඩ මෙතෙන්දී අපි හොඳ ඉදුණු අඹ කේක් එකක් හදන නිසා පොඩ්ඩක් කලරින් චුට්ටක් එකතු කරගන්න පුළුවන්. එග් යලෝ කලරින් එකකින් පොඩි බිඳුවක් අපි මේකට එකතු කරගමු. මේක අඟල් 7 විශ්කම්බේ රවුන්ඩ් ට්‍රේ එකක්. මම මේකට තමයි බැටර් එක දාගන්නේ. ඔයගොල්ලන්ට පාර්ච්මන්ට් පේපර් එකක් ඇරට දාගන්න පුළුවන්. ඔයිල් පේපර් එකක් දාගන්න ඕන. අඩියට චුට්ටක් බටර් ටිකක් ගාගන්න.
සෙල්සියස් 180ට ප්‍රී හීට් වුණ oven එකේ තමයි මේක බේක් කරගන්නේ. විනාඩි 40ක් වගේ බේක් කරගන්න පුළුවන්. අපිට සාමාන්‍ය බටර් කේක් එකක් වගේම මැදට ටූත් පික් එකක් ගහලා මේක බේක් වෙලාද නැද්ද කියලා බලන්න පුළුවන්. ටූත් පික් එක ගහුවාම ටූත් පික් එක ටූත් පික් එකේ මුකුත් තැවරිලා ඉන්නේ නැති වෙන විදිහට ටූත් පික් එක එනවා නම් කේක් එක හොඳට බේක් වෙලා. ඔයගොල්ලෝ රස මැංගෝ වෙන්ලා කේක් එකක් හදන්න ඉගෙන ගත්තා. ඔයගොල්ලොත් මේ වීඩියෝ එක බලලා මේ කේක් හදලා මට Facebook එකෙන් එවන්න පුළුවන්, Instagram එවන්න පුළුවන්, WhatsApp එකට එවන්න පුළුවන්. ඔයගොල්ලෝ හදන කේක් වල ෆොටෝස් ඒ දේවල් වලට දාන්න. මම පල්ලෙහා description එකේ දාලා තියන්නම් ඔයගොල්ලන්ට ඒ වගේ link. ඒ වගේම මේ වීඩියෝ එක බලනකොට ඔයගොල්ලන්ට එන ගැටලු අදහස් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. මගේ වීඩියෝස් හොඳ නම් මේ වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවෝ එක්ක බලන්න, ෂෙයා කරන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. Facebook page එකට like කරන්න. ඒ වගේම Facebook page එකෙන් කරන් යන online cake course group එකට join වෙන්න අමතක කරන්න එපා. අපේ Instagram follow කරන්න, TikTok follow කරන්න. ඒවැ link ඔක්කොම මම පල්ලෙහෙන් දාලා තියන්නම්. නැවත රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඒත් එක්ක ඔබට සුබ දවසක්.